කොහොමද? 2 මේ මොබ් එක චුට්ටක් එන්න. මේ කියන්න මේ මල්ලි මේ මෙයාගේ මොනවද ප්‍රශ්න තියෙන්නේ? මෙයාගේ අද තමයි ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්න යන්නේ. මෙයා මාළවෙක් ඔලි. අවුරුදු දෙකක් වගේ තමයි වයස වෙන්නේ. කියන්න මෙයා ප්‍රශ්න මොනවද තියෙන්නේ ඒක පටන් ගන්න. කක්ක චූ දාන්නෙත් නෑ. කක්ක චූ දාන්නේ. එක එක තැන්වල දානවා. හරි. ඊට පස්සේ බඩු අදිනවා, එක නගිනවා. හරි. එක විනාඩියක්වත් එක විදියකට ඉන්නේ නෑ ඉන්නේ නෑ. ඒ කියන්නේ අර කියන දේවල් අහන්නේ නෑ. කියන දේ අහන්නේ නෑ. එතකොට කෑම කනකොට එහෙම ඩිසිප්ලින් තියෙනවද? නෑ, කෑම කන්නේ විටින් විට එක සැරේට ඇවිල්ලා එක දිගට කන්නේ නෑ. කෑම කාලා චුට්ටක් දුවලා යනවා, ආපහු රවුමක් ගිහින් ආපහු එන්නේ. එහෙම තමයි එන්නේ. ටික ටික තමයි කන්නේ. එතකොට මේ මේ ජරාකම ප්‍රශ්න තියෙනවා. එතකොට වෝක් එකකින් එහෙම යනවද? එහෙම යන්නේ නෑ. ඇවිදින්න යන්නේ නෑ. ඇවිදින්න යන්නත් බෑ. ඇයි? වටේටම මේ ඇදගෙන යනවා. ඇදගෙන යනවා. සත්තු දැක්කත් කුලප් වෙලා ඌ එක පාරේ යනවා. කියන දේ අහන්නේ නෑ නේ. කියන දේ අහන්නේ ඔයාලා කියන දේ අහන්නෙම නෑ. නෑ. හරි. ඒ වුණා ප්‍රශ්න එක තමයි මෙයාට දෙන්නේ. අපි බලමු මෙයාට දවස් 10 ප්‍රෝග්‍රෑම් එක කරගෙන යනකොට කොහොමද මෙයා වෙනස් වෙන්නේ කියලා අපි නිර්දේශ දෙන්න. හරි. හරි. ස්ටෙප්. Hi guys, කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අපි අදත් අලුත් හෝම් විසිට් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක් පටන් ගත්තා. මේ ඉන්නේ ගෝල්ඩන් රිට්‍රීවර් බව් බබෙක්. මෙයාගේ නම ඔලි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා දැක්ක නේද මෙයාගේ අම්මි කිව්වා මේ ළමයාගේ දඟවැල ටික කොහොමද කියලා. මේ බව් බබාගේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකේ දෙවනි දවස තමයි අද. පේනව නේද ෆ්‍රෙන්ඩ්ස් එයා වෙනස් වෙන විදිය? වීඩියෝ එකේ උඩින් පේන්නේ මෙයා ට්‍රේනින් පටන් ගත්තු පළවෙනි අවස්ථාවේ හැසිරිච්ච ආකාරය. මේ ඔලි බබා කොච්චර දඟ වැඩ කරත් මෙයත් හරිම දක්ෂ බව් බබෙක්. අපේ ඔලි බබාගේ දස්කම් මොන වගේද කියලා දවස් 10ක පුහුණු වැඩසටහන අතරතුර අලුත් වීඩියෝ එකකින් අපි අරගෙන එන්නම්. එහෙමනම් ෆ්‍රෙන්ඩ්ස් අපිව ෆලෝ කරලා මතක ඇතිව ලයික් එකක් කමෙන්ට් එකක් එහෙමත් දාගෙන යන්නකෝ. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ගිහිල්ලා එන්නම්. බයි. වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න.